පවත්වනවා. ඒ වගේම තමයි රවුම් පාර ඔස්සේ පෙරහැර පැමිණෙනවා. ඒ නිසා රවුම් පාරේ තිබෙන වාහන ඉවත් කරන්නට අවශ්‍ය වෙනවා. ඒ වගේම නරඹ නොව පුළුවන් තරම් පිටිපස්සට වෙලා පෙරහැර නරඹන්න වෙනවා. ඒ වගේම ලේසර් කිරණ ජංගම දුරකථනයෙන් ඔබ රූපගත කරන අවස්ථාවේදී ෆ්ලෑෂ් ලයිට් එක ඔෆ් කරගෙන පෙරහැර නරඹන ලෙසත් අපි සිහිපත් කරමු. මං දන්නා. ඊළඟට පපර වාදන කණ්ඩායම මෙතුමන් ඔබට පූජෝපහාර පවත්වමින් පෙරහැරේ ගමන් කරන ආකාරය අපට දෘශ්‍ය වෙනවා. ඊළඟට ශ්‍රී ගෞතම මහසැරවුන් වහන්සේට පූජෝපහාර පවත්වමින් සිදු කරමින් මේ ගමන් කරන්නේ මිනුවන්ගොඩ මොනර නර්තනය. අම්මේ. පෙරහරේ අවසානයේ ගමන් කරන්නේ ශ්‍රී ගෞතම මහා රජුන් වහන්සේ අභියස කප සිටුවමින් අප වැඩම කිරීමත් සමගම ඒ කප සිටුවමින් දේව කට්ටලව් සිදු කරමින් වැස්ස වරාහක දෙවියන්ගෙන් ආශිර්වාද ලබා ගනී. මංගල පස්සිරාජයා මත මස්නරුව උදාර ගලප්පත්ති මහත්මයාට අයත් මංගල හස්තිරාජයා මත ගමන් කරන්නේ අපේ බන්දු කපු මහත්මයා ගමන් කරනවා දේව ආභරණ රැගෙන. තවත් එක්කෙනෙක් එනවා. පෙරහැර ඉවර වුණා කියලා පිටිපස්සෙන් ඉස්සරහට යන්න දඟලන්න එපා. නැවතත් පෙරහැර ගෙවිඳීම සිදු වෙනවා මේ විහාරස්ථානයට. ඒ නිසා පෙරහැර පිටිපස්සෙන් ඔබ ඉස්සරහට යන්න දඟලන්න එපා. ඔබ ඉන්න තැන ඉඳලම පෙරහැර නරඹන්න කියලා අපි සිහිපත් කරමු. අම්මා දෙන්න බලන්න බැරුණා. නේද මේ මට බලන්න බැහැ කෑම කොහොමද මෙයාලා මේ අවුරුදු බලන්න මේ නේද අර ගුවන් ඈසේ ගුවන් ඈසේ. ආ මං බලන්න මෙහා මෙතන අපි දැකලා තියෙනවා. අර අරක නම් අපි දැක්කා කයි නේද? ආ අලියා එහෙම දැක්කෙත් නෑ. මම ගිය කාවරේ මගේ ආච්චි කාර. ඒ වගේම මේ විශේෂ මතක් කිරීම පෙරහැරේ අවසානයත් සමගම නරඹන ඔබ පාර මැද්දට යන්නට එපා කලබල වෙලා. අති විශාල වාහන සංඛ්‍යාවක් පැමිණෙනවා. පැයකට ආසන්න කාලයක් මේ මොහොතේදී ගිරිවැල්ල ශ්‍රී බෝධි රාජාරාමයේ අතරින් මොඩේ. ගමන් ගමින් මං වාහන ගොඩක් හිර වෙලා තිබෙනවා. ඒ නිසා ඔබ පාර බහින්නට එපා. ඔබ ඇවිදින්න එහාට මෙහාට යන්නට එපා. යළිත් වරක් මේ පෙරහැර ගිරිවැල්ල ශ්‍රී බෝධි රාජාරාම විහාරස්ථ භික්ෂුන්ට හිම දෙන්නට සියලු කටයුතු සූදානම් කර තිබෙනවා. යන ගුවන් පොඩ හිට ගන්න මටත් කටේ හිතෙනවා දැන්. අනේ ඒ වීඩියෝ ගන්න මේ එනේ. ඓතිහාසික පැත්තේපොළ රාජමහා විහාර අනුබද්ධ ගිරිවැල්ල ශ්‍රී බෝධි රාජාරාම ඇසළ පෙරහැර මංගල්‍යය 2025 මෙලෙස ගිරිවැල්ල නගරයේ වීදි සංචාරය කරන මොහොතේදී ක්‍රමක්‍රමයෙන් ආපසු නගරය වටා වීදි සංචාරය කිරීමෙන් අනතුරුව තොකහන මාර්ගයට යළිත් මේ පෙරහැර අවතීර්ණ වන්නට සූදානම් සිටින ආකාරය අපට දැනගන්න ලැබෙනවා. ඒ වගේම සිහිපත් කරනවා අද මේ ඇසළ පෙරහැර මංගල්‍යය 2025 සිවහන ටීවී ඔස්සේ සහ බැතිබොල රාජමහා විහාරස්ථ මාධ්‍ය ඒකකය බැතිබොල රාජ.